අද මම ඔයාලට අරන් ආවා උයන්නේ කම්මැලි දවසට හදාගන්න පුළුවන් රෙසිපි එකක්. මුලින්ම නූඩල්ස් එක හදාගමු. ගොඩාක්ම බැරි වෙනකන් තඹ ගන්න එපා. පෑන් එක රත් වුණාට පස්සේ බටර් මේස හැඳි දෙකක් විතර එකතු කරගන්න. බටර් වෙනුවට පොල් තෙල් අරගන්න පුළුවන්. බටර් ටික දිය වුණාම තරමක අල ගෙඩියක් ග්‍රේට් කරලා එකතු කරන්න. අල ටික හොඳට තෙම්පරාදු වෙන්න දෙන්න. විනාඩි 3-4ක් වගේ යනකොට අල ටික හොඳට තෙම්පරාදු කරගන්න පුළුවන්. ඊට පස්සේ හීනියට කපාගත්ත සුදු ලුණු ගෙඩියක් එකතු කරගන්න. තරමක ලුණු ගෙඩියකුත් හීනියට කපලා අරගන්න. අමු මිරිස් කරලක් විතර. ලීස් ගහේ සුදු පාට කොටසත් එක්ක කොලයකුත් හීනියට කපලා එකතු කරගන්න. කරපිංචා චුට්ටකුත් එකතු කරගෙන විනාඩියක් විතර තෙම්පරාදු කරන්න. ඊට පස්සේ බිත්තරයක් එකතු කරගන්න. බිත්තරේ වටේ ටික සුදු පාට වුණාට පස්සේ කලවම් කරගන්න. ඊට පස්සේ ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, ලුණු කුඩු, රස අණුව එකතු කරගන්න. හොඳට කලවම් වුණාට පස්සේ නූඩල්ස් ටික එකතු කරගන්න. කලවම් කරගත්තට පස්සේ ලිපෙන් අයින් කරගන්න. ලිපෙන් අයින් කරගන්න කලින් මම එකතු කරගන්නවා සෝයා සෝස්, තක්කාලි සෝස් යන වර්ග දෙක. ඔයාලා කැමති නම් විතරක් එකතු කරගන්න. ඔයාලත් හදලා බලන්න. ඉක්මනට හදාගන්නත් පුළුවන්. බත් කන්න කම්මැලි දවසට මම මේ විදිහට තමයි නූඩල්ස් හදාගන්නේ. රසකාරක පැකට් එකතු කරගන්න නැතුව මේ විදිහට හදාගත්තම ගොඩක් හොඳයි. අදට ගිහින් එන්නම්. සුබ දවසක් ඔයාලට.